හායි යාළුවනේ ඉතින් ඔයාලට කොහොමද? නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ ලස්සන hair clips item එකක් ඔයාලට ගෙදරදීම ඉතාමත්ම ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදපු item වලින් ටිකක් තමයි. ඔයාලත් බලන්නකෝ ඉතින් මම ඒ items ගොඩක් හදලා තියෙනවා ornaments ගොඩකින්. ඉතින් මම අද පෙන්නන්නම් ඔයාලට මම ළඟ තියෙන ornaments මොනවද, ඒව හදාගන්නේ කොහොමද, ඒ වගේ විස්තර ටිකක් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවා. ඉතින් මේ මම කියවනේ මම මේක කලින් හදාගන්නපු items ටිකක්. ඉතින් අපි දැන් බලමු මම මේ items හදන්නේ ගන්නපු ornaments මොනවද කියලා. මේ තියෙන්නේ එක ornaments වර්ගයක්. ඉතින් ඒකේ designs එක විදියට තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ rabbit ornaments, ඒ වගේම bow designs, cup, ඊට පස්සේ cake design, toppy design, එක designs තියෙනවා. ඉතින් ඔයාලට මේවා ගන්න පුළුවන් නිහාරා ක්‍රාෆ්ට් එකෙන්. දැන් අපි බලමු මේ තියෙන්නේ දෙවනි designs එක. මේකත් අල්ට වඩා ටිකක් වෙනස්. මේ තියෙන්නේ එක designs වලින් තියෙන rabbit ornaments. මේ තව වර්ගයක්. ඉතින් මේ වගේ ලස්සන rabbit items ඇලෙව්වම චූටි අය ගොඩක් ආසයි මේවට. ඉතින් එයාලා අනිවාර්යයෙන්ම ගන්න බලනවා මේ වගේ cute items හදන්න ගන්නකොට. ඊළඟට මම පෙන්නන තුන්වෙනි design එක මේ තියෙන්නේ සිංහ මූණු වගේ ටිකක් අමුතු ඩිසයින්ස් එකක්. ඔයාලට පේනවා ඇති මෙතන ඉන්නවා බෙයා කෙනෙක්. මේ පේන්නේ සිංහ මූණක් වගේ තියෙන්නේ. ඉතින් ඒවා ගන්න පුළුවන්. ඊට පස්සේ බලමු දැන් හතරවෙනි ඩිසයින් එක. ඒක හાર્ඩ් ඩිසයින් එකක්. ඉතින් හાર્ඩ් ඩිසයින් එකේ මැද්දට පොඩි මලක් වගේ තියෙනවා. හાર્ඩ් ඩිසයින් එකේ නම් එක කලර්ස් වලින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟ ඩිසයින් එක මොකක්ද කියලා. ඔන්න මේ තියෙන්නේ ඊළඟ ඩිසයින්ස් එක. මේක නිකන් අර පියුට සක්වල ජීවීන් ඉන්න ඩිසයින්ස් වගේ තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේක නිකන් අර පියුට සක්වල යානාවක් වගේ ඩිසයින් එකක්. ඔයාලට පේනවා ඇති ඊට පස්සේ රොකට්ටුවක්, ගගනගාමියෝ, මේ වගේ අයිටම්ස් තමයි මේ ඕනමන්ට්ස් ටිකේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ornaments එකතු කරලා තමයි මම ඔයාලට අර කලින් පෙන්නපු clips ටික හැදුවේ. මේ තියෙන්නේ තව ලස්සන ඩිසයින් එකක්. ඉතින් ඔයාලට පේනව නේද මේවයි ලස්සන? ඔයාලටත් මේව මිලදී ගන්න ඕනේ නම් කැමති අයට පුළුවන් ඒව මගෙන් මිලදී ගන්න. මේවට අමතර මම ඔයාලට පෙන්නන්නම් මං හදපු ලස්සන වෙනස් වර්ගයේ hair clips design ටිකක්. මේක clay ornaments. ඉතින් මේ වගේ මල් designs, තව bear ornaments. මේ තියෙන්නේ මම bears වලින් හදපු ලස්සන hair clip ටිකක්. ඔයාලට පේන්නේ නැතිනේ මේවා කොච්චර ලස්සනයිද කියලා. ඉතින් ඔන්න මේවත් දැන් ඔයාලට මගෙන් මිලදී ගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු කොහොමද මේ hair clip එක හදාගන්නේ කියලා. ඉතින් මේකට ඕනේ black foam sheet එකක්. ඒ කියන්නේ කළු පාට foam sheet එකක්. මේක මම මෙන්න මේ විදියට කතුරෙන් චූටි කොටසක් කපා ගන්න clip එකේ දිගට. මම ගත්තේ මේකට 4 cm clip size එක. මම foam sheet කෑල්ලක් කපා ගත්තේ අන්නේ clip එකේ size එකට ගැලපෙන්න. මේ තියෙන්නේ මම මේ clip එකට අලවන්නේ ඉන්නේ ලස්සන cute ornaments. ඉතින් දැන් මේ foam sheet එක අර clip එකට තියලා හොඳට ගම් චුට්ටක් ගාලා අලව ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති පිට නොයන විදියට මෙන්න මේ වගේ මේට ඔයාලා ගම් ටික ගා ගන්න මේ clip එකේ. දැන් මෙන්න මේ විදියට හිමීට ඒ clip එක උඩින් මෙන්න මේ foam sheet කෑල්ල අලව ගන්න. ඉතින් මේක හිමීට කරන්න මොකද මේක sheet එක ඇද්ද වෙලා වැඩේ කැට කරගන්නේ නැතුව ගම් ටික පැත්ත සේර ගා ගන්න නැතුව මෙන්න මේ වගේ හිමීට වැඩ කරන්න ඕනේ ඉවසීමෙන්. හරිද? ඔන්න ඊට පස්සේ මෙන්න මේ ornaments දෙක අලවන්න තමයි යන්නේ.
ඒකටත් ගොඩක් ගම් ගන්න එපා. පුළුවන් තරම් ගම් නොගාම ඉන්නත් එපා එහෙම කියලා. ගම් ගාන එක ටිකක් ගාන්න මොකද ගොඩක් ගෑම අර ගම් පාරවල් එහෙම එළියට පෑලා ඔයාගේ අයිටම් එක කැත වෙන්න පුළුවන්. ඉතින් එහෙම නම් තවල්නේ. ඒක නිසා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට විතරක් ගම් ගා ගන්න. ඔන්න මම දැන් hair clips එක හදලා ඉවරයි. ඔන්න හැදුවට පස්සේ final look එක තමයි මේ තියෙන්නේ. බලන්නකෝ අනේ ඒක so cute. ඉතින් මෙන්න මේ වගේ hair clip එකක් ඔයාලට ගෙදරදීම චූටි වෙලාවකදී හදාගන්න පුළුවන්. ඉතින් මේ clip එක ගොඩක් කෙටි වෙලාවකින් ඒ වගේම කරන්න පුළුවන් ලස්සන වැඩක්. ඉතින් ඔයාලත් හදලා බලන්නකෝ. මේ තියෙන්නේ මම ornaments වලින් හදපු ඩිසයින් ටික. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් මම ළඟ තියෙන ornaments ඩිසයින් ටිකක්. ඉතින් මම ඒක අන්තිමට පෙන්නන්න තමයි තියාගත්තේ. මේ තියෙන්නේ මම ළඟ තියෙන mini flowers. ඒ වගේ දැන් ඊට වඩා චුට්ටක් ලොකු එකක් තියෙනවා. ඒ වගේම bear ornaments. ඔයාලට පේනවා ඇති රතු පාට, නිල් පාට මේ වගේ පාට ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන රෝස පාට එකක්. ඔන්න ඉතින් ornaments වලට ආස කරන ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන item මගෙන් මිලදී ගන්න. මේ තියෙන මගේ WhatsApp number එක. ඉතින් ඕනි අය මට WhatsApp එකට message එකක් දාන්න. එහෙනම් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. bye bye.